आईबोन के पिलगा हेमतनाम मगे यूट्यूब चानल वाला मेकुतलाइन मगे चानल प्राक्टिकल पीसी गाइड की वीडियो सीरीज़ के देवनी वीडियो वाला मतकती मैं पलवन वीडियो के तुर तुरताक्षण हेमंत परगणित साक्षरता मुखद की कथाकर एवगेम मेदी वाला इकन गवश्य कीन कथाकर ఈ టమతర అపే కంప్యూటర్ కి డెస్క్టాప్ ఏ హిమత్ నత్తం పరిగణకై ఆరంభక తిరేగనత్ మమ కథా కరా అది మే దెవని వీడియో కి మమ కథా కరన్నే మౌస్ టెక్నిక్స్ గన హిమత్ నత్తం అపి పరిగణకయ పావిచ్చి కర్నకొట దనగన ఇన్న అవశ్య వెన మౌస్ ఎక బావిత కరన్న అపిట తీన తాక్షణిక క్రమవేద గన తమై అది మమ మే వీడియో కి కథా కరన్నే పరిగణక పావిచ్చి కరద్ది అపి హమదనా అనివార్య మౌస్ ఎక పావిచ్చి కర్నవా అపి దన్న పరిగణకై अपिट प्रधान आदानुपांग हेमत नेत्तम परिगणकेट उपदेश देन्न मे परिगणके पालने करन्न अपिट प्रधान उपांग दिकक् तीनवा ए तमयि माउस एक सह कीबोर्ड एक इति मे माउस एकयि कीबोर्ड एकयि उपयोगी करगन तमयि अपि परिगणकेट अवश्य उपदेश देन्ने ए वगेम अवश्य उपदेश दीला अपिट अवश्य वेडे करगन्न अपि पाविच्चि करनवा मे कीबोर्ड एकयि माउस एकयि इतिन अपे कंप्यूटर के तीन वेदगत्म उपांग दिकक् तमयि मे कीबोर्ड एकयि माउस एकयि कियला कियन्ने कीबोर्ड मैं विनम वीडियो कक्रा बलापुर अद वीडियो की मौस टेक्निक्स कथाकरम मनोद मे मौस टेक्निक्स की मौस टेक्निक्स की अभी मौस प्रायोगिक पावित्यकरण को अनुगमने करण ताक्षणिक क्रमवेद इति ओलाटे पुलवा मे ताक्षणिक क्रमवेदम को अभी दिन मे मौस पावित्यकरण दी एम अभी पास वायसे लमे गिंदल वेड़मल के दवाम गो अभी ओणम के तदवन मे मौस पावित्यकरण पुलवा हेकिया हिमत ने ये परगणक साक्षरता वेतीनवा अभी हेमदनाटम मे मौस पावित्यकर्गेम कीबोर्ड पावित्यकर् परगणक गणदनकर मेवन हेकिया अभी लतीनवा इति मे पाड़ इवरूना वेलाटते मम्मी नदनोत्तम मेचर काल पावित्यकर्ती एतम मे मौस पावित्यकरण तीन ताक्षणिक क्रमवेद हिमत ने मौस टेक्निकेदीन गैन तिंगा पासल शिष्य जोबेगा हेमत ने जोबेगा बलापुर पासल गुरु इक्ना मे मोन लेवल इनकना मे पाड़ गुड़कमी एना बलम मन वो मे मौस टेक्निक हेमत ने मौस पावित्यकर अभी नोदनोत्तम दिनटा भावित करण मे ताक्षणिक क्रमवेद मन वो इवागे नोदन दीवाल मेतन तीन ये दीवाल मन वील तभी बलम मौस टेक्निक्स कथाकरण कल अभी मौस बटन कथाकर मौस प्रधान बटन दिखा तीनवा इक वंपे तीन बटन अनेक दुकान पे तीन बटन इटम तरह मे मदीन तीन रोद बटन इतम सामान्य मौस बटन तुना तीनवा इवागे मतमा मे सा मौस वाल अम तरह तब विशेष वेडवल हदप मौस तीनवा मे बटन तुनक वेडियन तीनवा एक कंप्यूटर गेम वगे से अवश्य अभी पावित्यकर गेमिंग मौस वगे दीवा बटन तुनक वेपुरतीनवा इतनी मम्मी कथाकरणमे सामान्य अभी गेदर कदि हिमत पास ऑफिस पावित्यकर सामान्य मौस मे मौस बटन तुनतीनवा मे वंपे बटन अपीनवा प्राइमरी बटन हिमत लेफ्ट मौस बटन मेकम कटिकर एलएमबी कीनवा सामान्य मे मौस वेडिपुरम भावितकरण मे प्राइमरी बटन हेमंत लेफ्ट माउस बटन अभी माउस के वेडिपुरम पावित्यकर बटन इतनी शतम अभी मे बटन प्राइमरी बटन कीलकिया तम अनी बटन मेकअप कंप्यूटर के सेकेंडरी बटन कीलपीन हेमंत राइट माउस बटन कीलकिन कैटिकरला आर एम बी कीलकिन थिंग प्राइमरी बटन सापेक्ष अडवार प्रमाण मे सेकेंडरी बटन पावित्यकर इत मे बटन दम तरह तीन अनी बटन मे मौस मेदीन तीन वील ना रोदे अभी मेकट स्क्रोल बटन कीलकिन इवगेम मौस वील कीलकिन हिमत ने मिडिल मौस बटन कीलकिनवा इत मे बटन की तीन विशेषत्म मे बटन अभी तदकर बटन पुलवा अभी की क्ली करना कील इवगेम तम अब पुलवा मे वील ना रोदे खरकवन पुलवा इत मे बटन खरकवन इवगेम उबन को मे दिखेम वेड दिखावा अभी मे पाड़ इसहाटे इवगे कथाकर मन दिखेल इति मेन मेवतम सामान्य मौस बटन इवगेम मे बटन वाल दिखना ताक्षणिक नाम इति वाले मतक दिगन पुलवा मौस पावित्यकरण अभी नितरम वचने क्लिक वचने अभी दंडदेत्तम कीबोर्ड अभी की
ඔබනකොට නැත්තම් තද කරනකොට කියන්නේ මේ කී එක ප්‍රෙස් කරනවා කියලා. හැබැයි මවුස් එකකදී මේ මවුස් එකේ තියෙන බටන්ස් තුනෙන් ඕනම එකක් අපි තද කරනකොට කියන්නේ ප්‍රෙස් කරනවා කියලා නෙමෙයි ක්ලික් කරනවා කියලා. ඉතින් මේ වැඩේට මේ ක්ලික් කියන වචනේ පාවිච්චි කරන්න හේතුව තමයි මේ මවුස් එකේ ඕනම බටන් එකක් ඔබනකොට ඇහෙන ශබ්දය ක්ලික් ශබ්දයක්. ඉතින් ඒ නිසා තමයි මේකට මේ ක්ලික් කරනවා කියලා දාලා තියෙන්නේ. මවුස් එකේ පොදුවේ ඕනම බටන් එකක් ඔබනකොට අපි කියන්නේ එකට ක්ලික් කරනවා කියලා. උදාහරණයක් විදිහට left mouse button එක click කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි keyboard එකකදී නම් key එකක් ඔබනකොට කියන්නේ press කරනවා කියලා, mouse එකකදී නම් අපි මේ buttons ඔබනකොට අපි කියන්නේ click කරනවා කියලා. ඉතින් ඒ හේතුව නිසා තමයි මෙන්න මේ click කියන වචනේ පාවිච්චි වෙන්නේ. හරි. අපි එහෙනම් දැන් බලමු මොනවද මේ mouse techniques කියන්නේ කියලා. mouse techniques ප්‍රධාන වශයෙන් හතක් තියෙනවා. පළවෙනි එක තමයි point, දෙවෙනි එක click, තුන්වෙනි එක click and drag, හතරවෙනි එක ඩබල් ක්ලික්, පස්වෙනි එක ට්‍රිපල් ක්ලික්, හයවෙනි එක රයිට් ක්ලික් සහ අවසානෙට ස්ක්‍රෝල් කියන මවුස් ටෙක්නික් එක තියෙනවා. ඉතින් අපි දැන් මේ එකින් එක අරගෙන බලමු මොනවද මේ මවුස් ටෙක්නික්ස්, ඒ වගේම මේ වගේම වෙන කාර්යයන් මොනවද කියන එක ගැන. මුලින්ම අපි ගමු පොයින්ට් කියන ටෙක්නික් එක. පොයින්ට් කරනවා කියලා කියන්නේ අපේ මෙන්න මේ මවුස් පොයින්ටර් එක මේ තිරේ ඕනම තැනකට එහා මෙහා ගෙනියන එක. නැත්තම් අපි එකට කියනවා පොයින්ට් කරනවා කියලා. මම පොඩ්ඩකට මගේ ඩෙස්ක්ටොප් එකට යනවා කම්පියුටර් එකේ. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මගේ මවුස් පොයින්ටර් එක තියෙනවා. ඉතින් මවුස් පොයින්ටර් එක ගැන මම පළවෙනි වීඩියෝ එකේදී කතා කරා. මවුස් පොයින්ටර් එක කියලා කියන්නේ මේ මවුස් එක අපි එහා මෙහා කරනකොට ඒකට අනුරූපව මේ තිරේ එහාට මෙහාට යන ඊතලය. නැත්තම් පොයින්ටර් එක. ඒකට තමයි අපි මවුස් පොයින්ටර් එක කියලා කියන්නේ. ඉතින් පොයින්ට් කියන ටෙක්නික් එකේදී වෙන්නේ මේ මවුස් පොයින්ටර් එක මේ තිරේ ඩෙස්ක්ටොප් එකේ එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකෙන් පරිබාහිරව වෙනත් තැනකට වෙන්න පුළුවන්. මේ ඕනම තැනකදී මේ එහා මෙහා ඕනම තැනකට මවුස් පොයින්ටර් එක අරගෙන යන එකට තමයි අපි කියන්නේ පොයින්ට් කරනවා කියලා. උදාහරණයක් විදිහට මට පුළුවන් ස්ටාර්ට් බටන් එක උඩට මවුස් පොයින්ටර් එක පොයින්ට් කරන්න. මේ විදිහට මවුස් පොයින්ටර් එක ස්ටාර්ට් බටන් එක උඩට පොයින්ට් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන highlight වෙනවා මේක. ඒ වගේම තමයි මම ටික වෙලාවක් මවුස් පොයින්ටර් එක මේ ස්ටාර්ට් බටන් එක උඩ පොයින්ට් කරලා තිබ්බාම එතන ස්ටාර්ට් කියලා පොඩි ටූල් ටිප් එකක් වැටෙනවා. අපි මේ වගේ එකකට කියන ටූල් ටිප් එකක් කියලා. ඒ වගේම මට පුළුවන් මවුස් පොයින්ටර් එක මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ඕනම අයිකන් එකකට පොයින්ට් කරන්න මේ විදිහට. මේ විදිහට මේ අයිකන් වලට මවුස් පොයින්ටර් එක පොයින්ට් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේවා highlight වෙනවා. ඒ වගේම තමයි මම ටික වෙලාවක් මේ මවුස් පොයින්ටර් එක මේ අයිකන් එකක් උඩ තියන් හිටියම ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ මවුස් පොයින්ටර් එක පොයින්ට් කරපු අයිකන් එකට අදාළ වෙන ටූල් ටිප් එකක්. එහෙමත් නැත්නම් මේ අයිකන් එකෙන් නැත්තම් මේ මුදුකාංගෙන් කරගන්න පුළුවන් දේවල් ගැන පොඩි ඉඟියක් අපිට දෙනවා මෙන්න මේ ටූල් ටිප් එකක් විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් Microsoft Word අයිකන් එකේදී මෙන්න මේ වගේ ටූල් ටිප් එකක් වැටෙන්නේ. ඒ වගේම Google Chrome අයිකන් එකේ මම මේ විදිහට මවුස් පොයින්ටර් එක පොයින්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ software එක නැත්තම් Google Chrome software එක install වෙලා තියෙන path එක මොකක්ද කියන එක ගැන. ඒ වගේම මම මේ this PC අයිකන් එක උඩට ගෙනිච්චාම එතන තවත් ටූල් ටිප් එකක් වැටෙනවා. ඒ වගේම recycle bin එකට පොයින්ට් කරාම තවත් ටූල් ටිප් එකක් වැටෙනවා. ඒ වගේම මට පුළුවන් මේ task bar එක උඩ තියෙන task bar icons වලට උනත් මේ විදිහට මවුස් පොයින්ටර් එක පොයින්ට් කරන්න. එතකොට අදාළ software එකක් තියෙනවා නම් ඒ software එකේ නම වැටෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම යම්කිසි folder එකක් මම open කරලා තියෙනවා නම් ඒකේ පොඩි preview එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම web browser එකක් open කරලා තියෙනවා නම් ඒකේ preview එක බලා ගන්න පුළුවන්. නැත්තම් වෙනත් software එකක් open කරලා තියෙනවා නම් ඒකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම notification area එක පැත්තට නැත්තම් system tray එක පැත්තට මවුස් පොයින්ටර් එක අරන් ඇවිල්ලා මම මෙන්න මේ volume control එක උඩ point කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ computer එකේ මේ වෙලාවේ sound එක කොච්චරක් මම හදලා තියෙනවද කියලා. ඒ වගේම computer එකේ මෙන්න මේ time එක උඩ මම mouse point එක point කරාම අද දවස කවද්ද, ඒ වගේම මොන මාසෙද, මොන අවුරුද්දද වගේ දේවල් ටිකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මේ point කියන technique එක අපිට විවිධ වැඩවලට අවශ්‍ය වෙන්න පුළුවන්. ඒ නිසා ඒක ඔයාලා මතක තියාගන්න. ඊළඟට අපි බලමු දෙවෙනි mouse technique එක තමයි click. මෙතනදී වෙන්නේ මවුස් එකේ වම් පැත්තේ බටන් එක එකපාරක් තද කරන එක. එතකොට ඔයාලා පටලව ගන්න එපා. මම කලින් ඔයාලට කිව්වා මේ මවුස් එකේ බටන් තුනම අපි තද කරනවට කියන්නේ ක්ලික් කරනවා කියලා. ඒක වෙනයි. නමුත් සාමාන්‍යයෙන් අපි මවුස් එක පාවිච්චි කරනකොට ක්ලික් කරනවා කියලා කියන්නේ මවුස් එකේ වම් පැත්තේ බටන් එක නැත්නම් left බටන් එක එකපාරක් තද කරන එකට. ඉතින් මේ ටෙක්නික් එකේ තියෙන වැදගත්කම මොකද්ද කියලා බලමු. මම මේ විදිහට මගේ කම්පියුටර් ඩෙස්ක්ටොප් එකට ආයෙත් ආවා. මම ඩෙස්ක්ටොප් එක උඩ තියෙන අයිකන් එකක් උඩට මවුස් පොයින්ට් එක මේ විදිහට පොයින්ට් කරලා ක්ලික් කරාම නැත්නම් වම් පැත්තේ බටන් එක එකපාරක් තද කරාම
මෙන්න මේ විදිහට මේ icon එක select වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වෙනත් ඕනම icon එකක් ඒ විදිහට මට පුළුවන් select කරගන්න. ඉතින් මේ විදිහට යම් කිසි icon එකක් select කරගත්තට පස්සේ මට පුළුවන් මේ icon එකට එක එක වෙනස්කම් කරන්න. උදාහරණයක් විදිහට මට පුළුවන් මේ icon එක අවශ්‍ය නැත්තම් මට මේක delete කරන්න පුළුවන් delete key එක press කරලා. ඒ වගේම මට පුළුවන් F2 key එක press කරලා මේක rename කරගන්න. ඉතින් මෙන්න මේ වගේ වැඩ කීපයක් කරගන්න පුළුවන්. icons වලට එකපාරක් ඒ icon එක උඩ click කරාම ඊළඟට mouse pointer එක start button එක උඩට point කරලා මෙතන click කරාම මෙන්න මේ විදිහට start menu එක මතු වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම ආයෙත් සැරයක් මෙතන click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් start menu එක නැති වෙලා යනවා. මම ආයෙත් click කරොත් මේ විදිහට start menu එක එනවා. ඉතින් මේ විදිහට මට click කරලා start menu එක අවශ්‍ය නම් ගන්න පුළුවන්. ඒ වගේම අනවශ්‍ය නම් අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මට ඊළඟට කරන්න පුළුවන් තවත් දෙයක් තමයි මේ task bar එකට තියෙන task bar icons ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් එතෙන්දී මම කිව්වා මේ desktop එකේ තියෙන icon එකක් නම් open කරගන්න අපි එක්ක double click කරන්න ඕන නැත්නම් right click කරලා open කරන්න ඕනේ. ඉතින් මෙතනදී task bar එකට තියෙන icon එකක් මට පුළුවන් click කරලා එහෙම නැත්නම් mouse එකේ වම් පැත්තේ button එක එකපාරක් ඔබලා මේ icon එකක් එහෙම නැත්නම් මේ software එකක් නැත්නම් මේ file එකක් නැත්නම් folder එකක් වගේ මෙතන තියෙන ඕනම දෙයක් open කරගන්න. ඉතින් අපි ඒ කලින් වීඩියෝ එකේදී නොදැනුවත්වම පාවිච්චි කරේ මෙන්න මේ click කියන mouse technique එක. ඉතින් දැන් ඔයාලට මතක තියාගන්න පුළුවන් මේ task bar එකේදී අපි මේ එකපාරක් එහෙම නැත්නම් click එකකින් open කරගන්නේ මෙන්න මේ click කියන mouse technique එක පාවිච්චි කරලා. ඒ වගේම මම මෙන්න මේ notification area එක පැත්තට ඇවිල්ලා මෙතන තියෙන මේ speaker එක උඩ click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් computer එකේ main volume control එක මේ විදිහට මතු වෙනවා. ඒ වගේම මම මෙන්න මෙතන මේ time එක උඩ click කරොත් මේ විදිහට calendar එක මතු වෙනවා. ඒ වගේම මම මෙතන අවසර එක click කරොත් මේක නැති වෙලා යනවා. මේ click කියන mouse technique එකේ තියෙන තව එක භාවිතයක් මම ඔයාලට කියන්නම්. අපි දැන් මේ වගේ web පිටුවක ඉන්න වෙලාවකදී නැත්තම් internet එකට සම්බන්ධ වෙලා මේ වගේ website එකක් open කරගෙන web පිටුවක ඉන්න වෙලාවකදී මෙන්න මේ වගේ click කරන්න පුළුවන් link එකකදී අදාළ link එක උඩ මේ විදිහට click කරන්න. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට ඒ link එකට අදාළ විස්තරය පෙන්වනවා. එහෙම නැත්නම් අදාළ web පිටුවට යනවා. ඉතින් මේකත් මෙන්න මේ click කියන technique එකේ තියෙන තවත් භාවිතයක්. ඒ වගේම තමයි අපි යම්කිසි window එකක් මේ විදිහට open කරලා තියෙනකොට computer එකේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ control buttons ටික පාවිච්චි කරන්නත් මේ click කියන technique එකම යොදා ගන්න. මම මෙතන minimize button එක උඩ click කරොත් ඔයාලා දන්නවා මේක minimize වෙලා task bar එක උඩ ඇකිලිලා තියෙනවා. ඒ වගේ මට පුළුවන් මෙතන ආයෙ ක්ලික් කරලා මේක මැක්සිමයිස් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ මැක්සිමයිස් රීස්ටෝර් බටන් එක ක්ලික් කරලා මේක රීස්ටෝර් ඩවුන් කරන්න, එහෙමත් නැත්නම් මැක්සිමයිස් කරන්න පුළුවන්. ඒ වගේම මට මෙන්න මෙතන තියෙන ක්ලෝස් බටන් එක පාවිච්චි කරලා මේක ක්ලෝස් කරලා දාන්න පුළුවන්. ඉතින් මේ මොන අවස්ථාවේ වුණත් අපි නොදැනුවත්වම පාවිච්චි කරන්නේ මේ ක්ලික් කියන මවුස් ටෙක්නික් එක. ඉතින් අපිට ගොඩක් වැදගත් වෙන ටෙක්නික් එකක්. තව ඔයාලා පරිගණකේ පාවිච්චි කරනකොට මේ ක්ලික් කියන ටෙක්නික් එක භාවිත වෙන තැන් ඕන තරම් හම්බ වෙයි. අපි ඊළඟට බලමු තුන්වෙනි මවුස් ටෙක්නික් එක ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග්. ඉතින් මේකෙදි භාවිතාවන් කීපයක්ම තියෙනවා. පළවෙනි එක තමයි යම් කිසි ෆයිල් එකක් එමත් නැත්නම් ෆෝල්ඩර් එකක් එමත් නැත්නම් වැඩසටහනක් මේ ඕනම අයිකන් එකක් තියෙන තැන ඉඳලා වෙනත් තැනකට අරගෙන යන නැත්නම් ඇදලා දාන්න අවශ්‍ය නම් අපිට වැඩේ කරගන්න පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කියන ටෙක්නික් එක. ඒ වගේම තමයි කම්පියුටර් එකේ තියෙන ඕනම ෆයිල් එකක් නැත්නම් ෆෝල්ඩර් එකක් එමත් නැත්නම් මේ ඔක්කොටම දාලා වෙන අයිකන් එකක් හරි කීපයක් හරි තෝරගන්න අවශ්‍ය නම් අපිට ඒකටත් පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කියන ටෙක්නික් එක. ඒ වගේම යම්කිසි ඩොකියුමන්ට් එකක තියෙන වචනයක් එමත් නැත්නම් වාක්‍යයක් එමත් නැත්නම් මේ වචන හරි වාක්‍ය හරි කීපයක් අපිට තෝරගන්න අවශ්‍ය වුණොත් අපිට අන්න එතනදිත් පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කියන ටෙක්නික් එක. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම ආයෙත් ඩෙස්ක්ටොප් එකට ආවා. සාමාන්‍යයෙන් මේ ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කියන ටෙක්නික් එක පාවිච්චි කරද්දී අපි භාවිතා කරන්නේ මවුස් එකේ ලෙෆ්ට් මවුස් බටන් එක. ලෙෆ්ට් මවුස් බටන් එක ක්ලික් කරලා ඒක අතාරින්නේ නැතුව මේ විදිහට ඩ්‍රැග් කරගෙන යන අපිට පුළුවන්. ඉතින් මේක තමයි අපි කියන්නේ ඩ්‍රැග් කරනවා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මට මේ අයිකන් එකක් කලින් මම කිව්ව විදිහට මට මේ අයිකන් එක සිලෙක්ට් කරගන්න නම් මට පුළුවන් මේක අපේ දෙවෙනි ටෙක්නික් එක, ඒ කියන්නේ ක්ලික් කියන ටෙක්නික් එක පාවිච්චි කරලා මේක සිලෙක්ට් කරගන්න. එහෙමත් නැත්නම් තවත් ක්‍රමයක් තමයි අපි දැන් මේ කතා කරපු ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කියන ටෙක්නික් එක පාවිච්චි කරන්න පුළුවන්. එකට මට පුළුවන් මෙන්න මේ වගේ තැනක මවුස් පොයින්ටර් එක තියලා
लेफ्ट माउस बटन क्लिक कर ला मैं विधि ड्रैग करने विला मैं आवाज़ सिलेक्ट कर गाने हेमंत नेता मटे मैं ऑक्कोमेटिक आवाज़ चला मैं विधि सिलेक्ट कर गाना उन्हें पुलवा हेमंत नेता मैं आइकन सेयर मोड़ मटे मैं विधि क्लिक कर ला ड्रैग करने विला सिलेक्ट कर गाना पुलवा इलाके मटे पुलवा मैं टेक्निक का पाविच कर ला मैं आइकन ने का क्लिक कर ला मैं विधि ड्रैग करने विला ओन मत अनकर मैं विधि तिया करने हेमंत नेता मैं आइकन කීපයක් මුණත් මට පුළුවන් මේ විදිහට සිලෙක්ට් කරලා ක්ලික් කරලා මෙහෙම ඩ්‍රැග් කරගෙන එන්න මේ විදිහට ඉතින් මේ ක්ලික් ඇන් ඩ්‍රැග් කියන ටෙක්නික් එක අපිට ගොඩක් වැදගත් වෙනවා අපි ෆයිල්ස් එමත් නැත්නම් ෆෝල්ඩර්ස් මොනවා හරි දෙයක් කොපි කරගන්න වෙලාවකදී අපිට ගොඩක් මේක වැදගත් मैं पड़ी उदाहरण करना मैं अलते फोलडर कदागन मे विधि डेस्कटॉप के राइट क्लिक कर ला मेक ए की नम करना ये मैं तव फोलडर कदागन मेतन बी की दंगे पास मैंने मेतन दिन ईकन की मे विधि ड्रैग कर सिलेक्ट कर रहा इट पास मैं मेट ड्रैग कर मैंने ए की फोलडे को मे विधि अतारेनवा इतना मे ईकन टीका मेतन अमेला मैंने मे ए फोलडे गीलवा वाला बलागन पड़वा इत मे विधि एक्तना तीन फैल का फैल स्कीपया फोलडर्स पुदेगत मे ईकन स्कीपया तवत्न कपी करना आवश्यक नाम मेमेता कट कर पेस्ट करना आवश्यक नाम मत ले मे क्लिक एंड ड्रैग की ऑप्शन का पावित पड़वा दम्मे ए की फोलडे दागत मे ईकन टीका आप हो मे विधि सिलेक्ट कर मेट क्लिक कर ड्रैग कर बी की फोलडे दावा इतकोट वाल बलागन बोलवा मेट ए की फोलडे बी की फोलडे आवा इत मे विधि फैल्स एमता फोलडर्स वगैरह वाले कॉपी कर तीन लेसीपीट मे क्लिक एंड ड्रैग की टेक्निक पावचरना बोलवा मैं पास मे ईकन टीका करना डेस्कटॉप करना इट पास मैं मेटिक आए मेमे पीरीवल हदागना इट पास मम्मी हदागत फोलडर देख मे विधि सिलेक्ट कर ला डिलीट कर ला मे क्लिक एंड ड्रैग की टेक्निक अभी मेवागे वेब पीटू का इन्न वेला यम के डॉक्यूमेंट इन्न वेला मट अवश्य मे एक् वचना सिलेक्ट कर मट पुलवा मे माउस पॉइंट पेना मे विधि मे अकुरूड गिनापूह मेन मे वे ई अकुरा वगे विनावा इति मेवेला की कर्स मौस पॉइंट इति मट मेतन तीन मे नोट टेकिंग वचनया हेमत नेता अकुरा हेमत नेता वचन कीपया पेलिया हेमत नेता चेदया मुना सिलेक्ट कर मट पुलवा मे कर्स मे विधि तीयला मौस के लेफ्ट बटन क्लिक कर मे विधि ड्रैग कर मेवा सिलेक्ट वेनामा मे विधि वचनया हेमत नेता वचन कीपया चेदया तन पेलिया मे ओणम प्रमाण मे विधि सिलेक्ट कर पुलवा इत मे वे बड़गदीत पावित कर मे क्लिक एंड ड्रैग की टेक्निक मे विधि सिलेक्ट कर पास अभी पुलवांग आवश्यक मेवा मे विधि राइट क्लिक कर लॉपी कर इवे वेड कर पुलवा ऐना इलांट बलम डबल क्लिक टेक्निक मेक गुड़ सरल टेक्निक हम वेम पावित कर टेक्निक मेतन दिवी मौस लेफ्ट बटन इक्मनी दिपार तदगर निकाई मम्मी टेक्निक मैंने मे विधि वाले की तिना इतनी सरल अभिधा मत मे डेस्कटॉप ओणम वेडसटना पोदे मे ओणम ईकन ओपन करना मट पुलवा मे अदाल ईकन मे विधि मौस के लेफ्ट बटन पावित कर दिपार क्लिक करना इतना मे विधि साफ्टवेयर ओपन बलगन पुलवा इवे तम मे वे साफ्टवेयर ओपन उन्म उदाहरण कपीत मम्मी माइक्रोसॉफ्ट वर्ड की साफ्टवेयर के अतल मम्मी की पड़ी डमी टेक्स्ट कना मे विधि मे विधि टाइप कर लेंट कर मे वे डमी टेक्स्ट कपड़ा पुलवा इध मे वे टेक्स्ट कदी ना मे वे डॉक्यूमेंट कदी मम्मी इक वचन मे विधि कर्स मेत मम्म डबल क्लिक करो मे मे विधि मे अदाल वचने सिलेक्ट वाले बलगन पुलवा मे ओणम वचने लेसी सिलेक्ट कर पुलवा कलीम वगे मम क्लिक कर लेम
ड्रैग करगने अनावश्य है एक वचने सिलेक्ट करगन अवश्य होना लेसीम ये अदाल वचने डबल क्लिक करना एक मैं डबल क्लिक किया टेक्निक के देना भावित अब इलांग बलम अब पश्चिनी टेक्निक ट्रिपल क्लिक किया टेक्निक मे टेक्निक अडवेत में भावितुवे मेतन वेणी माउस की लेफ्ट बटन तुम कपी इक्मनी तदगर नेक इतनी मेक गुड़क तेमल भावितुवे ने मैं कल की वे अपेट पुल मेन मे वगे डॉक्यूमेंट इन लावेदी मे डॉक्यूमेंट याम किसी चेदेक मेक पार सिलेक्ट करना मट पुलवा मे इक वचन मेन मे विधि ट्रिपल क्लिक करना इतकोट वाड़ बलागन पुलवा मे चेदेक मे विधि सिलेक्ट होनावा इतनी मे ट्रिपल क्लिक टेक्निका वेदगत्क मेन मेक तम गुड़क लावट माइक्रोसॉफ्ट वर्ड वगे सॉफ्टवेयर कदी एम मे वगे वेपिट वगदीना मे इक चेदेक सिलेक्ट करना मे विधि क्लिक कर ड्रैग करगन इन अवश्यवेन है मट पुलवा मे विधि मे इक वचने ट्रिपल क्लिक करना इतकोट मे संपूर्ण चेदेम सिलेक्ट वाला बलागन पुलवा इध मैं कलिंग वगे वेलट एक अवस्था वाली परगण के भावित करना मे वगे भावित हमें पुलवा इधर वेल दवस्था तीन कमेंट सेक्शन की कमेंट कम तेम बलागन पुलवा मैंने विधि पीना बलम इलांग टेक्निक इलांग टेक्निक तमाइ राइट क्लिक टेक्निक मेतन दिवेनि माउस के सेकेंडरी बटन नेतना राइट बटन एक पार तदगरने इतनी सामान्य क्लिक एवागेम डबल क्लिक वगे टेक्निक सापेक्ष मे राइट क्लिक टेक्निक अडवेत भावितुवे इतनी राइट क्लिक टेक्निक अभी भावितरने समहार विशेष वेडवल उदाहरण मम्मी डेस्कटॉप राइट क्लिक बलागन पुलवा मैं डेस्कटॉप पे अदाल विशेष देवल अडंगू मेन मेवागे ड्रॉप डाउन मेनू कक्केनवा एवागेम मम्मी ने मेवागे सिस्टम ऐकन राइट क्लिक करो वाला बलागन पुलवा मे ऐकन ओपन करगन एवागेम डिलीट करन रीनेम करन मेवागे देवल आवश्यकवेन विशेषांग ड्रॉप डाउन मेनू दगिन तीनवा इट पास मैं मेवागे शॉर्टकट ऐकन राइट क्लिक करो इट पास मैं मे ऐकन स्कैन करगन अवश्यना मेक कट करना अवश्यना विन तन दागन अवश्यना मत ना कॉपी करना डिलीट करना रीनेम करना मे वगे तवत् वेडी ऑप्शन की पैकना ड्रॉप डाउन मेनू मत बलागन पुलवा यगे मत मई मम्मी मे वगे यूज डिफाइन ऐकन मे ऐकन वर्ग के मम्म कलीम वीडियो के कथा करा पुलवा कलीम वीडियो के बल मे दीवा मनोद मे सिस्टम ऐकन कागेम शॉर्टकट ऐकन यूज डिफाइन ऐकन मनोद कीकन मगे पलवन वीडियो के बल इतनी मम्मी मे भी मे यूज डिफाइन ऐकन राइट क्लिक करा वाला बलागन पुलवा मे वगे दिग ड्रॉप डाउन मेनू कई कलीम वगे मट मे ओपन करगन पुलवा यगे प्रिंट करगन पुलवा इट पास आवश्यकता तीन सेंड करगन पुलवा इट पास कट करान कॉपी करान रीनेम करान शॉर्टकट कदागन इतनी मेन मे वगे एक ऑप्शन हाँ ड्रॉप डाउन मेनू कमा इत मम्मी की मे डेस्कटॉप पे इवागे मैं डेस्कटॉप पे मत तीन आइकन्स राइट क्लिक करा विन देवल यगे मतम अब स्टार्ट बटन राइट क्लिक करो मैंने मे वगे मेनू कलागन पुलवा इट मत मम्मी टास्क बाय राइट क्लिक करो मैं मे वगे मेनू कम दिन तीन इट पास मम्मी नोटिफिकेशन एरिया की तीन मे वगे ऐकन राइट क्लिक करो मैंने मे वगे मेनू कम दिन तीन इत मे दिवाली ना टीचर वतवन देखने अब इसरा मे कथा कर मनोदेला इतनी सरल मे राइट क्लिक टेक्निक वेन्नी मे वगे दीवाली अक्तम अब इलांग बलम अभी अवसान टेक्निक स्क्रॉल इतनी मे स्क्रॉल करना की मे मौस के मेदती मौस वील हिम रोदे एक्को मेक करकने हिमत्ता मेक तदकने क्लिक करना एक अभी बलमान कंप्यूटर के कोहमदे टेक्निक पावच मैं कलिंग ओपन कर माइक्रोसॉफ्ट वर्ड डॉक्यूमेंट मे वगे कना मे वगे डॉक्यूमेंट मटकुलवा मे मौस के रोदे मे विधि पावच कर डॉक्यूमेंट स्क्रॉल अप करना स्क्रॉल डाउन करना मे विधि ई थिंक अपे लेखने दिगेना मट लेम पहाल तीन देवा बलागन एवगे अवशूनाम उड़ेवील मे उड़ती देवा बलागन लेसीम अपट मे स्क्रॉल की टेक्निक पावित करवा इवागे मत मट अवशन मैंने मेतन तीन स्क्रॉल बायक मे विदिटे क्लिक कर पावित करवा इट अमतर मट पुलवा मैं कलिंग वाली मतकती मे स्क्रॉल बटन करकवन पुलवा इवागेम उबन पुलवा इत करकवलता मे विदि मम स्क्रॉल करगा वेल बलागन पुलवा मम मे विदि स्क्रॉल बटन पार क्लिक करा कर्सर का मेन मे वगे सिंबल विनास्ना दमट मे वगे वेला पुलवा मौस वील पावित करना मौस मे विधि
උඩට පහළට ගෙනියන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ඩොකියුමන්ට් එක උඩට පහළට යනවා. නැත්තම් ස්ක්‍රෝල් අප් ඒ වගේම ස්ක්‍රෝල් ඩවුන් වෙනවා. ඉතින් මේ ටෙක්නික් එකේ තියෙන වැදගත්ම දේ තමයි මම මේ විදිහට ස්ක්‍රෝල් බටන් එක එකපාරක් ක්ලික් කරලා මේ විදිහට මවුස් එක හිමීට පහළට කරලා අතෑරියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩොකියුමන්ට් එක ඔටෝමැටිකලිම ස්ක්‍රෝල් ඩවුන් වෙනවා. ඒ වගේම මම එකපාරක් මේක උඩට කරලා මේ විදිහට අතෑරියාම ඔයාලට බලා ගන්න පුළුවන් හිමීට මේක ස්ක්‍රෝල් අප් වෙනවා. ඉතින් මේක ගොඩක් පහසුයි. දිග ලේඛනයක් නම් අපිට මේ ලේඛනය හිමීට කියව ගන්න අවශ්‍ය වුණොත් මේ ටෙක්නික් එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වගේ වෙබ් පිටුවක ඉන්න වෙලාවක අවශ්‍ය නම් මට මේ වෙබ් පිටුව කියව ගන්න උනත් අර කලින් කිව්ව ටෙක්නික් එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. එක ක්‍රමයක් තමයි මවුස් වීල් එක මේ විදිහට කරකවලා උඩට පහළට කරගන්න එක, නැත්නම් ස්ක්‍රෝල් අප් ඩවුන් කරගන්න එක. අනිත් ක්‍රමය තමයි ස්ක්‍රෝල් බටන් එක එකපාරක් මේ විදිහට ක්ලික් කරලා මේ විදිහට මට පුළුවන් හිමීට පහළට කරලා අතාරින්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම මේ වෙබ් පේජ් එක හිමීට මේ විදිහට පහළට යනවා. ඒ වගේම තමයි අවශ්‍ය නම් මට මෙතනදිත් මේ වගේ මවුස් එක පොඩ්ඩක් උඩට කරලා තියන්න පුළුවන්. එතකොට මේ විදිහට වෙබ් පේජ් එක උඩට එනවා. ඉතින් මෙතනදී මම මේ මවුස් එක උඩට පහළට කරන වේගයත් එක්ක මේ පේජ් එක උඩට පහළට යන වේගය වැඩි වෙනවා ඔයාලා බලා ගන්න පුළුවන්. මම මේක හිමීට උඩට කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් ගොඩක් හිමින් මේ පේජ් එක උඩට යනවා මේ වෙලාවේ. ඉතින් අපි කම්පියුටර් එක පාවිච්චි කරලා පොතක් එහෙමත් නැත්නම් දිග PDF එකක් නැත්නම් ડોකියුමන්ට් එකක් වගේ කියවන වෙලාවකදී අපිට පුළුවන් මේ විදිහට ස්ක්‍රෝල් බටන් එක පාවිච්චි කරලා මේ විදිහට ඔටෝමැටිකලි ස්ක්‍රෝල් ඩවුන් වෙන්න දීලා මවුස් එකෙන් අත අරගෙන පාඩුවේ මේ ડોකියුමන්ට් එක බලන්න. ඉතින් මේක ගොඩක් වටින දෙයක්. නමුත් මේක ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඔයාලා try කරන්න මේක පාවිච්චි කරන්න. මේ ටෙක්නික් එක අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේක පාවිච්චි කරන්න ගත්තොත්. ඉතින් අද වීඩියෝ එකෙන් මම මෙන්න මේ දේවල් ටික තමයි ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපි කතා කරා මවුස් එකේ බටන්ස් මොනවද, ඒ වගේම මේ බටන්ස් වලට කියන තාක්ෂණික නම් මොනවද. ඊට පස්සේ අපි ඊළඟට කතා කරා මවුස් ටෙක්නික්ස් කියන්නේ මොනවද, ඒ වගේම මේ මවුස් ටෙක්නික්ස් හතක් තිබුණා. මේ හත ගැන අපි වෙන වෙනම කතා කරා ඔයාලට මතකද? ඉතින් ඔයාලා මේ පාඩමෙන් අලුත් දේවල් මොනව හරි ඉගෙන ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි ඔයාලට යම්කිසි ගැටලුවක් තිබුණත් මේ මම අද කියලා දුන්න දේවල් ගැන පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, මම ඒකට අනිවාර්යෙන් උත්තර දෙන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනින්ම එකතු වෙමු. හැම දිනාටම සුබ දවසක්.